Birthday to you. Happy birthday to you. Happy birthday, dear Shane. Happy birthday to you. දෙයියනේ smile. He made a wish. කවුද? එයා වහගෙන හිටියේ. හයි. අලුත් ස්ටයිල් එකක් නේද? ඒ අලුත් ස්ටයිල් එක. ඒ එහෙම නෙමෙයි කපන්නේ. ඔව් එයාගේ එයා ආටිස්ට් නේ. ආ ඒ ආටිස්ට් ඉද්දී. ඔව් ඒක ආටිස්ට් නේ ඒකයි. නෑ ඉස්සෙල්ලා කවන්න ඕනේ අම්මට නේද? මේ ලොකු අයියට. අම්මා ඉන්නවා. නෑ නෑ ලොකු අයියා නෙමෙයි අම්මට කවලා ඉන්නේ. ආ ආ හරි හරි. අම්මට ඊට පස්සේ ආනි කමල ඇන්ටි මාමා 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 පවුනට කවන්න නෑ. මාමානේ කවන්නේ මාමා. අර අර සුගර් කියනවා. මාමා. මාමා වාඩි වෙන්න අම්මා. අනිත ෂුගර් කන්න. කමල නැන්ද? ඊට පස්සේ අනිත් අයට කවන්න. මාමා කොහොම කයිද? ආ කට අරින්න කට අරින්න මාමා. මාමා කට අරින්න. කමල නැන්දට ආ කවන්න. දැන් අහන්න අහන්න. අහන්න ආ දැන් අහන්න. ආ. දෙක අරින්න. ආ කමල නැන්දට කවන්න. හැමතිස්සෙම නිදාගෙන ඉන්නේ. දැන් අනිත් අයට කවන්න. අයියලා ඔක්කොමට. නෑ මම අසේලා අයියට. දිසාන් අයියා. අසේලා අයියා. අසේලා අයියට. ආ අර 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 කෘෂ්ණ අක්කා. අසේලා අයියා. ධෝනි ධෝනි. එයා කන්ෆියුස් ඒ ඔක්කොම. ආ දැන් එක වෙලා ඔව් අසේලා අයියා මුල් හැංගිලා නෑ. ධෝනි අක්කට. ධෝනි අක්කා. ඔව් කෑල්ලක් කපමු. කමල මේ කවලා. ඔක්කොම කවන්නද? ආ. ඔෆ් කරන්නද? එයා තාම සන්තෝෂයි.